ඔයාලා ආදරෙන් පිළිගන්න ඕන SL සඳරුවන් YouTube channel එකට. එහෙනම් හොඳයි මම හිතනවා ඔයගොල්ලෝ බටපොල ඇන්ටනාවේ daipol එකේ මම ඔයගලන්ට කියව බඩු බාහිර ටික හොයාගන්න ඇති කියලා. එහෙනම් අද මම ඔයගලන්ට ඉදිරිපත් කරලා යන්නේ මේ ඇන්ටනාව කොහොමද පිළිසකර කරගන්නේ කියලා. ඒ පිළිසකර කර ගැනීමට කලින් මම ඔයගලන්ට අර මම ඔයගලන්ට කියවනේ කොයිල් එක උතාගන්නේ කොහොමද ඊට පස්සේ මේෂන් ට්‍රාන්ස්ෆෝමර් එක උතාගන්නේ කොහොමද කියලා මම ඔයගලන්ට කියලා දෙනවා කියලා. හොඳයි එහෙනම් මම අද මුලින්ම ඔයගලන්ට කියලා දෙන්නම් මේෂන් ට්‍රාන්ස්ෆෝමර් එක උතාගන්නේ කොහොමද කියලා වීඩියෝ එකක් මම අදගෙනත් තිනවා. ඒකත් ඔයගොල්ලෝ බලන්න ඕන. ඒක බලලා තමයි ඊට පස්සේ කොයිල් එක ඒකේ වීඩියෝ එකක් කරනවා. ඒ දෙකම බලලා ඒගොල්ලෝ ඒ ටික පිළිසකර කරගත්තන් පස්සේ තමයි ඔයගලන්ට පුළුවන් වෙන්නේ ඇන්ටනා සම්පූර්ණයෙන්ම ඒක ලස් කරගන්න. හරි ඕන හොඳයි. එහෙනම් මම ඔයගලන්ට වීඩියෝ එකට යන්න කලින් ඔයගලන් ඉලිමක් කරනවා. මම මගේ දාන වීඩියෝස් පුළුවන් තරම් යාළුවෝ අතර ෂෙයා කරන්න. ඔයගොල්ලොත් මාව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඊට පස්සේ මෙයාට පහලින් තියෙන බෙල් අයිකන් එකත් යනින්ගම ක්ලික් කරගෙන යන්න. එතකොට ඔයගොල්ලන්ට පුළුවන් වෙනවා මම වීඩියෝ එකක් දාපු ඇටිම ඒ වීඩියෝ එක ප්ලේ කරලා බලන්න. ඒකට ඔයගොල්ලන්ගේ යාළුවන්ටත් කියන්න. ඔයගොල්ලෝ ඊමෝ වල WhatsApp වල Facebook වල මාව ෂෙයා කරන්න. ඒ යාළුවන්ටත් කියන්න මාව subscribe කරන්න. එතකොට මගේ බෙල් අර පල්ලෙහා තියෙන බෙල් අයිකන් එක ක්ලික් කරන්න කියලා කියන්න. හොඳයි එහෙනම් අපි වීඩියෝ එකට යමු. හොඳයි යාළුවනේ එහෙනම් මම ඔයගලන්ට ඊළඟ වීඩියෝ එක ගෙනාවා. මේ මම ඔයගලන්ට කිව්වා අර මේෂන් පොට් ට්‍රාන්ස්ෆෝමර් එක කොහොමද කියලා උතාගන්නේ. හරි ඒකට අවශ්‍ය වෙනවා මම කිව්වා අර ඉලෙක්ට්‍රොනික වල සංකේත කඩෙන් ගන්න පුළුවන් මෙන්න මේ කෑල්ලක්. මෙන්න මේ වගේ අර බපල් වලට එන වයර් මේ වගේ කෑලි දෙකක් කපා ගන්න ඕන. ඊට පස්සේ බලමු මේ කොහොමද ඔතන්නේ කියලා. මේක ඔතන්න ලේසි. මේ කම්බිය එක සිදුරකින් දාගන්න ඕන දාලා එකයි අන්න ඔහොම දාගෙන ඔන්න විදිහට තියාගන්න ඕන. ඊට පස්සේ මේක එක පැත්තක් කොහොම ගන්න ඕන. ඊට පස්සේ මේක ආයි ඒකේ ඇතුලෙන් එහෙම දාලා ගන්න ඕන. එතකොට වට එකක් සම්පූර්ණ වෙනවා. හරිද? ඊට පස්සේ තව එකක් ඒක ඇතුලෙන් ආයේ විදිහටම අර මං කියව විදිහටම මේ මෙන්න මේ විදිහට මේ ඇතුලෙන් දැම්මා මේ විදිහට ගත්තා මේ විදිහට ඇද්දා. ඊට පස්සේ ආයිත් මේක කරකවලා අරන් ආයි මේක ඇතුලෙන්ම දානවා. මේ විදිහට තුනක් දාලා අපි මේක හදා ගන්න ඕන. මේක ටිකක් අමාරු වැඩක්. මේක මේ සිදුර බොහොම පුංචි සිදුරක්. හරි. ඔන්න විදිහට දාලා එතකොට මේක මේ දෙපැත්තක් තමයි ඔන්නම තියෙන්නේ. පැහැදිලිද? ඔන්න විදිහට තමයි මේ තියෙන තුන. එකනේ 1යි 2යි 3යි. හරි. ඊළඟකත් ඒ විදිහටම තමයි මේව දැම්මා. මේක මේ විදිහට තුනක් දා ගන්න තියෙන්නේ. දෙකයි ඔන්න ඔය ආකාරයෙන් එක සිදුරක මේ විදිහට තුනක් දාගන්නවා අනිත් සිදුරෙත් මේ විදිහට තුනක් දාගන්නවා. එතකොට මේක මෙහෙමයි වෙන්නේ. මේ එතකොට මේකේ තියෙනවා ධන ඍණ ධන ඍණ ධන ඍණ ධන ඍණ. එතකොට මේකේ ධන ඍණ හොයාගන්නේ මේකේ තඹ පාට එක වයර් එකක් තියෙනවා නිකල් පාට එක වයර් එකක් තියෙනවා. එතකොට මේ දෙකෙන් අපි මේක කරන්නේ ඉතින් අපි මේක මෙන්න මේ විදිහට හරව ගන්න ඕන. එතකොට මේක හරව ගත්තන් පස්සේ මේකේ යට එන එකේ ධනයි ඍණයි මෙහෙම එකතු කර ගන්නවා. එතකොට මේකේ ධනයි ඍණයි එකතු කරගත්තාම ඊට පස්සේ අනිත් පැත්තේ තියෙනවා අනිත් පැත්ත සිදුරෙන් හතරක් ඇවිල්ලා තියෙනවා. ඒකේ ඍණ දෙක මේ විදිහට එකතු කර ගන්නවා. එකතු කරගෙන ඊට පස්සේ මේ අර යට තියෙන ධනයි ඍණයි දෙකට මෙහෙම එකතු කරලා මේ විදිහට ගැටයක් දා ගන්න ඕන. ඔය විදිහට අමර ගන්නවා. තේරුණාද? මෙන්න මේ විදිහට. ඊට පස්සේ ඉතුරු වෙනවා අනිත් පැත්තෙන් ධනයි ඍණයි. එතකොට ඒක මම ඔයගොල්ලෝ කියලා දෙන්න කොහොමද මේක අපි බෝඩ් එකට අමුණ ගන්න කියලා. හරි මේ
මේ සම්බන්ධව ඔයගොල්ලන්ට මේෂන් ට්‍රාන්ස්ෆෝපරේ සම්බන්ධව ගැටලුවක් ප්‍රශ්නයක් තියෙනවා නම් ඔයගොල්ලන්ට පුළුවන් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. කමෙන්ට් එකක් දාලා ඔයගොල්ලන්ට පුළුවන් ප්‍රශ්න निराකරණය කරන්න ගන්න. එතකොට මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් ඔයගොල්ලෝ මම subscribe කරන්න, bell icon එක click කරන්න. එතකොට මගේ වීඩියෝ දාපු හැටි ඔයාලට බලන්න පුළුවන්. ඒ වගේම මේ වීඩියෝ හොඳයි කියලා හිතෙනවා නම් ඔයගොල්ලෝගේ යාළුවෝ අතර share කරන්න. එතකොට ඒගොල්ලන්ගේ දැනුමත් වර්ධනය වෙනවා. ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනකම් ඔබට ජය.